සාදරයෙන් පිළිගන්නවා හාට් TV YouTube නාලිකාවට. ඉතින් අද අපි බලමු ගෑවුමක් කන්න පුළුවන් රසම රස මල්ගෝවා තෙල් දාගන්නේ කොහොමද කියලා. තාමත් ඔයා අපේ හාට් TV YouTube නාලිකාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟින්ම තියෙන bell icon එක click කරන්න කියලා මතක් කරනවා. ඒකේ all කියන mode එක select කරන්න. එතකොට අපේ අලුත්ම වීඩියෝ වල notification ඔයාලට ලබා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට share කරන්න කියලා මතක් කරනවා. දැන් අපි බලමු කොහොමද මල්ගෝවා එක හදාගන්නේ කියලා. මම මෙතනදී මල්ගෝවා ග්‍රෑම් 500ක් පිරිසිදු කරගෙන තියෙනවා. මල්ගෝවා ටික හොඳට පිරිසිදු කරගන්න. මම මෙතනදී මල්ගෝවා කඩලා අරන් තියෙනවා මේ විදිහට හීනියට කඩා ගන්න. ඊළඟට ලුණු මේසයන් දෙකක් විතර දාලා මේක වැහෙන්න වතුර දාලා විනාඩි 10ක් විතර තියෙන්න අරින්න. ඒත් එක මතක තියාගන්න මේවයි පණුව ඉන්න පුළුවන්. හොඳට බලලා කඩන්න. එහෙම නැත්නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ලුණු වතුර දැම්මම පස්සේ පණුව ඉන්න උඩට මතු වෙනවා. අයින් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ ටික වෙලාවකින් හොඳට හොදලා මල්ගෝවා එක හදන්න අරගන්නේ. මම මේ අරන් තියෙන විනාඩි 10ක් මේ විදිහට පොඟවලා හොඳට හොදලා පිරිසිදු කරගත්ත මල්ගෝවා තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාත් මේ විදිහට හොඳට පිරිසිදු කරගන්න මල්ගෝවා. හරි දැන් එහෙනම් මල්ගෝවා ටෙම්පරාදුව හදාගමු අපි. දැන් මම මෙතනදී සිහිනව කපාගත්ත ලුණු ග්‍රෑම් 30ක් එකතු කරගන්නවා. සුදු ලුණු ග්‍රෑම් 20ක් එකතු කරගන්නවා. කරපිංචා කොළ 10ක් විතර එකතු කරගන්නවා. පැරින් මිස් තේ හැඳි 3ක් එකතු කරගන්නවා. ලුණු තේ හැඳි 2ක් එකතු කරගන්නවා. ලුණු මිරිස් රසය අනුව එකතු කරගන්න. දැන් හොඳට මේ ටික කවලම් කරගන්න මේ විදිහට. පැරණි ජනවාහාරයේ මේ විදිහට කුළු බඩු එකතු කරලා පදමට හදා ගන්නකොට අපේ අම්මලා කියන්නේ ඒද ගන්නවා කියලා. තාච්චියක් ලිපේ තියලා පොල් තෙල් මේස හැඳි 4ක් එකතු කරගන්නවා. පොල් තෙල් ටික මේ විදිහට හොඳට රත් වෙනකොට දැන් මම කලින් මිශ්‍ර කරගත්ත මල්ගෝවා ටික මේකට එකතු කරගන්නවා. මල්ගෝවා ටික මේ විදිහට හොඳට තෙලේ කවලම් කරලා විනාඩි 10ක් විතර හොඳට තැම්බෙන්න දෙන්න. දැන් මේක හොඳට මැල වෙනකන් තඹ ගන්න. මෙන්න මේ විදිහට තැම්බෙනකොට සැරෙන් සැරේ හොඳට කවලම් කරගන්න. මෙන්න මේ ගානට එකක් හොඳට තම්බ ගන්න. මම මෙතනදී non stick භාජනයක් භාවිතා කරත් ඔයාලා ගෙදරදී මැටි හට්ටියක හදන්න. මෙතනදී විශේෂයෙන්ම කියන්න ඕන අඩිය අල්ලනවා නම් හට්ටියේ ඒක වැඩිය හොඳයි. එතකොට තවත් රසයි. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත ගෝමල් ටෙම්පරාදුව. ඉතින් ඔයාත් හදලා බලන්න. හදලා හොඳ නම් අපිට කියන්න. මොන හරි ගැටලුවක් තියෙනම් ඒකත් අපිට කියන්න. අපි උත්තර දෙන්නම්. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට බලා ගන්න, ෂෙයා කරන්න කියලා මතක් කරනවා. අපේ YouTube channel එක subscribe කරන්න. මේ වගේ රසවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.